ඔයාලට කොහොමද ඉතින්? මම ඔන්න ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් වීඩියෝ එකක් ගෙනාවා. මේක වැඩක් නෑ නේද? ඒ බණ්ඩල් එක චාර්ජ් අපි වෙන කොල්ලෙක්ගේ බණ්ඩල් එකක් ගන්නවා. ඉතින් මං ඇකවුන්ට් කිව්වා මුලින්ම දෙන්නද? එහෙනම් මගේ ඇකවුන්ට් එකට ගියොත් ලෙවල් 44 හෙරොයික් ගහලා තියෙනවා තුන් සැරයක්. CS වල තාම අල්ලන්න ගත්තේ නෑ මචං. වැඩක් නෑ. ඊට පස්සේ දැන් කිට් බණ්ඩල් පැත්තට නේ. බණ්ඩල් වලින් බණ්ඩල් තියෙනවා 15ක්. බණ්ඩල් 15 මචං තියෙන්නේ ෆුල් බණ්ඩල්. ඔලු 10ක් ඔලු 18ක් තියෙනවා. තව මූණු 10ක් තියෙනවා. ස්කිල් දෙකයි තියෙන්නේ. අර මූණට දාන මේ මේකප් දෙකයි තියෙන්නේ. ෂර්ට් තියෙනවා 31ක්. ඊට පස්සේ මේකට ගියොත් ඉතින් මේකෙත් තියෙනවා ටිකක්. කීයද 26ක් තියෙනවා. කලිසම් 26යි. සපත්තු 24යි. අපි ඉතින් වීඩියෝ එක මොකක් හරි එකක් ගමු නේද බං ආතල් එකටත් එක්ක. අඩෝ කෑලි නෑ. අං කෑලි නෑ පොඩ්ඩක්. ගණන් ගන්න එපා. අපි කෑලි ටිකක් එකතු කරලා මොනවා හරි ගමු. මේ ඕක තමයි ඉතින් මං අද දෙන්නේ ඉතින් වීඩියෝ එක. යන් අපේ ඩයමන්ඩ් ඩුවෝ එක කියලා හිරු ඉන්නවා. හිරුටත් පොඩ්ඩක් මැච් එක මේ ගහලා කතා කරලා බලමු ඉන්නත් හොඳයි. මන්ට වරින් යකෝ. එන්නේ නෑ මචං. මට වයස 13යි. 14 තමයි ලබන්නේ මේ අවුරුද්දට ඉතින්. ඔච්චරයි ඉතින් මෙන්න මගේ ID එක තියෙනවා ඔයාලට රික් ගන්න හැකි. 12යි 99යි 43යි 26යි 79යි 3. මගේ පෙන්ටිස් එක තාම කවුරු, ඒ කියන්නේ රික් කවුරුවත් දාලා නෑ. ඔයාලට රික් දාන්න හැකි මගේ පෙන්ටිස්ට් එකට. ඕකේ එහෙනම් කොල්ලෝ අපි කරමු.